ඊළඟට අපි ඉගෙන ගන්න ඕන අනිත් concept දෙවෙනි concept එක ගැන දෙවෙනි සංකල්පය හරි දෙවෙනි එක ලියා ගන්න selection එහෙම නැත්නම් වර්ණය කියලා ලියා ගන්න. වර්ණය කියන එකට ලියා ගන්න ඊට පස්සේ මෙහිදී උපදේශ ගැලීම යම් කිසි තීරණයක් මත සිදුවේ. මෙහිදී උපදෙස් ගැනීම යම් කිසි තීරණයක් මත සිදුවේ if else මෙහිදී භාවිතා වේ කියන එක ලියා ගන්න. මුළු බිල රුපියල් 10000ට වැඩි නම් 10%කද මුළු බිල 2500ට වැඩි නම් 5%ක්ද ලෙස වට්ටමක් ලබා දීමට ඉහත හේතය සහ ගැලීම් සටහන යලි සකස් කරන්න. මුළු බිල රුපියල් 10000ට වැඩි නම් 10%ක් හරි. එතකොට ඒක අපිට කරන්න පුළුවන් මෙන්න මේ විදිහට මම ඔයගලන්ට උත්තරේ පෙන්නන්නම්. මොකද අද තියෙන මේ ක්ලයිමේට් එකත් එක්ක චුට්ටක් අමාරුයිනේ කරන්න. ඒ හින්දා ඔයගලන්ට වෙලාව දෙන්නේ නැතුව එකපාරම ඔයගොල්ලෝ මේක සම්පූර්ණ එකම ලියා ගන්න. මුළු එකම ලියා ගන්න. මුළු එකම එකවර ලියා ගන්න. මොකද ඔයගලන්ට කරන්න දෙන්න වෙලාව දෙන්න අමාරුයි මේ වෙලාවේ අර තියෙන ක්ලයිමේට් එකත් එක්ක. ඒ හින්දා මේක බලලා ලියා ගන්න. ඊට පස්සේ මම තේරුම් කරන්නම්. ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන ලියා ගන්න පටන් ගන්න. ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන ලියා ගන්න. ඒතර ඩිස්කනෙක්ට් වුණාට අවුලක් නැහැ. ෆොටෝ එකක් ගහගෙන ඒ ෆොටෝ එකෙන් ලියන්න පටන් ගන්න. හැබැයි ෆොටෝ එකක් ගහගෙන නිකන් ඉන්න එපා. අනිවාර්යෙන් ලියන්න. right. මේකට අදාළව අපි කෝඩ් එක modify කරනවා. අපිට modify කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. අලුතෙන් මම එකතු කරන්නේ මෙන්න මේ කොටස. discount මම කියනවා බිල් මුලදී බිඳුවයි. බිල් එක 10000ට වැඩි නම් discount එක
110යි. 0.1යි. බිල් එක 2500ට වැඩි නම් එහෙම නැත්නම් බිල් එක 2500ට වැඩි නම් 105යි. නැත්නම් 0.05යි. එහෙමත් නැත්නම් ඩිස්කවුන්ට් එකක් නැහැ. ඉතින් අවසානයේ අපිට පුළුවන් pencil pencil lunch boxes මේවා ටික print කරන ගමන්ම total bill එකත් discount එකත් discounted bill එකත් පෙන්වන්න. හරි මම මේක run කරලා පෙන්නන්න. එතකොට අපිට හම්බ වෙන මෙන්න මේ වගේ output එකක්. number of pens අපි තුන් pen 10ක් pencil 20ක් පොත් 30ක් සහ lunch boxes 10ක් ගත්තා කියලා. එතකොට අපිට 4400යි බිල